आयुवोवाणी आचार्य ऋचित प्रतिरण विद्यालय ज्येष्ठ शिष्य नायक नायिकावन अभिषेक गणवन दिवितारु अभिषेक दिदहस विशेक उत्सव सभावट वेडमनुवादाल पूज्य किरीपनारे धम्मलक्कन गरुतर स्वामीन वहन्स उपवहन्से नमस्कार पूर्वक पिलिगनु लबन अतर सपेमिनी गरु विदुहल्पतितुमन नियोज्य विदुहल्पतिवरुन आचार्य मंडलीय गुरु मौपियवरुन ऐतुलु पेमिन सिटिन सियलुम देमापियन सह मागे सियलुम सहोदर सहोदरीन विद्यालय प्रधान शालावट इतामत गौरवेन पिलिगनु लबनवा. First of all, we are wishing you a very good morning and may this day beautiful and cordial than ever. We warmly welcome you all for the Prefect's Investiture Ceremony, Dhirithar Abhishek 2021. හිනහෙන මකරන්ද මල් සුවඳ පතුරන සුපිපි කොඳ මල් සුවඳ නැහැවුණු රෑ කුමුදු මල් සුවඳ පතුරයි විලෙහි කුසුමන් මලට හොත් වන යේ පිඟුන් බාඳුරා වසනා පියන් මලකි මන රම් කීඩාරම් සුවඳ වනසයි දසත විගසින් සෝපාදම අරුමැති නිමවුම් සමකරයි ජීවිතයේ ගෙත්තම් මුසුකරයි ජීවිතයට සිත්තම් ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය අද දින මේ උත්සව සභාවට නිතින්ම ආශිර්වාදයක් වනු නියතය. එතෙනම් අප සියලු දෙනා පංචශීලයේ පිළිපැදීමට මාගේ මේ නමස්කාර පූර්වක ආරාධනය අවසරයි නම කියන්නට පූජ්‍ය කිරිපින්නාරේ ධම්මලක්කන සාමීන් වහන්සේ ඔබ වහන්සේ වෙතයි. It's better to have the blessings of Lord Buddha before we are getting on. So now I kindly invite our Reverend Kiri Bannare Dhammalakkana Thera to make us blessed and to get our religious deeds done. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි අපසම පංචශීල ප්‍රතිපත්තියේ පිහිටවමින් අපහට ආශිර්වාද කර ගරුතර ස්වාමින් වහන්සේ අපසම ඔබ වහන්සේ මෙලෙසින් වන්දනය කරන්නම් සීලවන්තං ගුණවන්තං දෙල්වින පහනක ආලෝකයෙන් හාත්පස ඒකාලෝකමත් වන්නක්සේ පුත්කලයක තුළ මනාව වර්ධනය වූ ආලෝකයෙන් තවත් බොහෝ දෙනෙකුගේ අන්ධකාරය දුරු කළ හැකිය. එසේනම් ඔබ සිත් තුළ වූ අන්ධකාරයේ සෙවණැලි දල්වන පහනින් ආලෝකමත් වී මුළු ලොවම දිනන්නට සමත් දීප්තිමත් ළමාලවක් රිචඩ් පතිරණ විදුමවතුරුලෙන් බිහි වේවායි අපගේ ඒකායන ප්‍රාර්ථනයයි. එසේනම් සූදානම් චාරිත්‍රානුකූලව සිදු කරන පොල්තෙල් පහන්සලු එකතු කිරීමත් සමගින් එක්වන්නට. Lights defeat darkness and makes our college better than ever as well. So, with having this great wish, let's head on to light the oil lamp. For this traditional occasion, we cordially invite our Honorable Principal Sir, Mr. P.S.K. Piyasena, the crew of Vice Principals, and two prefects representing the Prefects Board. ප්‍රථමයෙන් පොල්තෙල් පහන්සලු ඒකාලෝකමත් කිරීමට මාගේ මේ ගෞරවනීය ආරාධනය පොල්තෙල් පහන්සලු ඒකාලෝකමත් කිරීමත් සමගින් අපහායක ඔබ සැමටත් විද්‍යාලයේ මගුල් බෙර වාදනයෙන් සහය දක්වූ නර්තනාංශයටත් බෙහෙවින්ම ස්තුතියි. කලා වීරස හඳුනා ගැනීම ඉගෙනීමකින් කළ හැකි දෙයක් නොවේ. එයට පෙර ආත්මයේ පින්බලයේද දෙවියන්ගේ ආශිර්වාදය තිබිය යුතුය. සකල කලාවන්ට අධිපති සරස්වති දේවියනි, ඔබගේ රුව ගුණ සිහි කරමින් අප මෙසේ ඔබගෙන් ආශිර්වාද ලබන්නෙමු. මේ ආරාධනය පූජා නර්තන ඉදිරිපත් කිරීමට විද්‍යාලයේ නර්තනශයේ අපේම සහෝදරියන් හටයි. Understanding the real taste of the art cannot be done only through education. An enthusiastic heart is also a must. So, now we are going to invite dancing unit of Dr. Richard Pathani College to present their unmatched
traditional dance to this audience. නර්තන ඉදිරිපත් කර විද්‍යාරේ නර්තන අංශයට බෙහෙවින්ම ස්තුතියි. තම යුතුයකම් නොපිරිහලා ඉටු කරන්නට උරුමේ දොරටුව විවරවන්නේ නිතකිනි. පාසලක් කලමනාකරණය කිරීම කියන්නේ ඉතාමත් අපහසු කාර්යයක් කියලා ඔබත් මමත් හොඳ අකාරවම දන්නවා. ඉතින් ඒ කලමනාකරණය කිරීමේ කටයුත්තට නොබියව ධෛර්යවන්තව උත්සාහන වීරයෙන් මනා පෞර්ෂයකින් හෙබි පුත්කලින් තමයි ශිෂ්‍ය නායක නායිකාවන් කියන්නේ. ඉතින් මේ මල්පල ගැන්වෙන්නේ 2021 වර්ෂයේ ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලයේ අපේම සොයුරු ශිෂ්‍ය නායක නායිකාවන් අබිසෙස් ගන්වන ඒ අභිමානවත් උත්කර්ෂවත් දිරිතරු අබිසෙස් 2021. Managing a school is not an easy task. That's what we both know well. For this responsible task, there should be prefects with the well-built personalities. This is how the investiture of prefects begins. So, let's get started. ප්‍රථමයෙන් නියෝජ්‍ය විදුහල්පතිතුමියගේ සුරතින් ශිෂ්‍ය නායක නිල ලාංඡන පළඳිනුවේ 12 B ශ්‍රේණියේ UGTD චාමික සොයුරෝබයි. मीलांगटे 12 सी श्रेणी मीलांगटे
ඊළඟට වර්ෂයේ ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලීය උප ප්‍රධාන ශිෂ්‍ය දායකාව ලෙස අපසස් ලබන්නේ 12 ඩී ශ්‍රේණියේ KPB සෙවුමිනි සෞරියබයි උප
ප්‍රධාන ශිෂ්‍ය නායකව ලෙස අභිසස් ලැබූ එම සෞරීන විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ආචාර්ය මණ්ඩලයේ ගුරු මව්පියවරුන්ගේ සියලුම සහෝදර සහෝදරියන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ උණුසුම් සුභාශිංසන මේ මොහොතේදී එක්කර සිටිනවා 2021 වර්ෂයේ උප ප්‍රධාන ශිෂ්‍ය නායකයා ලෙස අද දින මේ සුභූමියෙහි අභිසස් ලබන්නේ බලහා ඒ ශ්‍රේණියේ HKY බිම්සර සොයරබයි උප ප්‍රධාන ශිෂ්‍ය නායකයා ලෙස අද දින මේ සුභූමියෙහි අභිසස් ලැබූ ඒ සොයරාට විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ආචාර්ය මණ්ඩලයේ ගුරු මව්පියවරුන්ගේ සියලුම සහෝදර සහෝදරියන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ උණුසුම් සුභාශිංසන මේ මොහොතේදී එක්තර සිටිනවා ගරු විදුහල්පතිතුමන් ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලයට දෙවැනිව පාසල විනය අනුකූලව කළමනාකරණය සිදු කරන්නේ ශිෂ්‍ය නායක මණ්ඩලයක් විසින් හදවතේ ගැස්මය එන්න එන්නම වැඩි වෙනවා එසේනම් වැඩි කාලයක් ගත කරන්නේ නැතුව ප්‍රකාශයට පත් කරමු 2021 වර්ෂයේ ප්‍රධාන ශිෂ්‍ය නායක සහ නායිකාවන් කවුරුන්දයි කියා ඔබයි This is what we've been waiting for so long. Now it's time to give away badges and the letters of appointments to the newly selected head prefects of 2021. එසේනම් 2021 ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලීය ප්‍රධාන ශිෂ්‍ය නායකව ලෙස අභිසස් ලබන්නේ දොළහා ඩී ශ්‍රේණියේ ඉෂාරා ගමගේ සෞරියෝ බයි අද දින මේ සුභූමියෙහි ප්‍රධාන ශිෂ්‍ය නායිකාව ලෙස අභිසස් ලැබූ එම සෞරියටත් විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ආචාර්ය මණ්ඩලයේ ගුරු මව්පියවරුන්ගේ සියලුම සහෝදර සහෝදරියන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ උණුසුම් සුභාශිංසන මේ මොහොතේදී කර සිටිනවා එසේනම් මීළඟට ප්‍රකාශයට පත් කිරීමට සූදානම් වන්නේ 2021 වර්ෂයේ රිචඩ් පතිරණ විද්‍යාලීය ප්‍රධාන ශිෂ්‍ය නායකයා කවුරුන්දයි කියා. එසේනම් මෙවසරේ ප්‍රධාන ශිෂ්‍ය නායකයා ලෙස මේ සුභූමියේ අභිසස් ලබන්නේ දොළහා එෆ් ශ්‍රේණියේ එච්.කේ.කේ. හිමෙත් නෙත්මින සෞරබයි. අද දින මේ සුභූමියෙහි ප්‍රධාන ශිෂ්‍ය නායකයා ලෙස අභිසස් ලැබූ එච්.කේ.කේ. හිමෙත් නෙත්මින සොයර ඔබට විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ආචාර්ය මණ්ඩලයේ ගුරු මව්පියවරුන්ගේ සියලුම සහෝදර සහෝදරියන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ උණුසුම් සුභාශිංසන මේ මොහොතේදී එක්තර සිටිනවා එසේනම් මීළඟට සූදානම් වන්නේ 2021 වර්ෂයේ ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලීය ක්‍රීඩා නායකයා සහ ක්‍රීඩා නායිකාව කවුරුන්දයි හඳුනාගෙන ඔවුන්ට පත්වීමේ ලිපි ප්‍රදානය කරන්නටයි Finally the time has arrived to select sport captains for 2021 among these newly selected prefects එසේනම් 2021 වර්ෂයේ ක්‍රීඩා නායිකාව ලෙස අභිසස් ලබන්නේ එම්.කේ.ඊ. කාවින්ද්‍යා සෞරියබයි ක්‍රීඩා නායිකාව ලෙස අභිසස් ලැබූ එම සෞරියට විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ආචාර්ය මණ්ඩලයේ ගුරු මව්පියවරුන්ගේ පැමිණ සිටින සියලුම සහෝදර සහෝදරියන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ උණුසුම් සුභාශිංසන එසේනම් සූදානම් 2021 වර්ෂයේ ක්‍රීඩා නායකයා අභිසස් ගන්නට 2021 වර්ෂයේ ක්‍රීඩා නායකයා ලෙස අභිසස් ලබන්නේ MFJM ෆස්නි සෞරිය ඔබයි ක්‍රීඩා නායකයා ලෙස අභිසස් ලැබූ එම සොයරාටත් විද්‍යාලීය ගරු විදුහල්පතිතුමන්ගේ ප්‍රභාෂර මාධ්‍යකගේ අපගේ සියලුම දෙනාගේ උණුසුම් සුභාශිංසන නායකයන්
කොටස් තුනකට බෙදන්න පුළුවන්. එකක් වන්නාටවාදී නායකය. වෙන දෙයක් ඕන දෙයක් ඔහේ සිද්ධ වෙච්ච දෙන් අපි අපේ පාඩුවේ අපේ ගමන යනවා. වන්නාටවාදී නායකය එහෙම හිතනකොට තවත් නායකයෙක් මා අඳුනාගෙන තිබෙනවා ඒකාධිපති නායකයා. කිසි කෙනෙක්ගේ ගෞරව සැලකිලි මට අවශ්‍ය නැත. රාජ්‍ය නම් මම මා අපේක්ෂා කරන සියලුම දේ නීත්‍ය අනුකූලය. එසේ කිව්වේ 14 වන ලුවි පංචේ ඒකාධිපති නායකයෙක්. ඒ එක් රාමුවක්. එවැනි නායකයින් ලෝකයේ ඕනතරම් උදාහරණ ඔබට සපයන්න පුළුවන්. ඒ අතර තමන්ගේ ජාතියේ මාංශකව අනුභව කළ ඉඩි අමීන්ලා පොල් පොට්ලා වැනි නායකයින් ලෝකයේ තුල දායාද වෙලා තිබෙනවා. ඒත් හොඳ නායකයෙක් සකසනකොට නායකයා නායකයා විය යුතුමයි. මම ඔබට පෙර ප්‍රකාශ කළා. හොඳ නායකයෙක් සකස් කරනකොට අපි සුමට කරලා උපමට්ටම් කරලා ගන්නයි මේ උත්සාහය රිචඩ් පතිරණ විද්‍යාලයේ වෙනුවෙන්. ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක් මේ රාමුව තුළ බිහි කරන්නට අපි දරන උත්සාහයේ එක් තෝතැන්නක් මේ වේදිකාව. ඉතින් මා ඔබට ආරාධනා කරනවා ආදරණීය දුවේ පුතේ ආදරණීය දෙමාපියනි ඔබ දායාද කොට තිබෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී නායකයින් රාශියක් මේ විද්‍යාලයේ වෙනුවෙන්. අතු පතු එකතු වෙලා විශාල වෘක්ෂයක් ලෙස වැඩෙනකොට නුදුරේ ජාතික පාසලක් ලෙස අභිෂේස් ලැබනකොට අපිට ආඩම්බරයි. අපි ආඩම්බරයෙන් කියනවා දකුණු පළාතේ ලස්සනම පාසල රිචඩ් පතිරණ විද්‍යාලය බව. අපි ආඩම්බරයෙන් ප්‍රවසනවා. ඒ තවත් අලංකාර කරමින් මේ නායකත්වයේ දිරුන් දෙන අද ආදරණීය දූපුතුන් ඔබ ඉදිරියේ පෙනී සිටිනවා සාඩම්බර ලීලාවෙන්. එසේනම් ඇති මා කතා කළා ඔබ වෙනුවෙන්. ඔබ නායකයෙක් විය යුතුමයි. නායකත්වය ලැබිය යුත්තේ සුදුස්සාටමයි. දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ ගාල්ල අධ්‍යාපන කලාපයේ අක්මීමන අධ්‍යාපන කොට්ටාසේ ගා ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය නායක නායිකාවන් වන අප විද්‍යාලයේ සියලු විනය නීති රීති වලට එකඟව නිරන්තරව කටයුතු කිරීමටත් සෑම විටම අප වෙත පැවරී ඇති වගකීම් සහ වගවීම් නිවැරදිව අවබෝධ කර ගනිමින් කටයුතු කරන බවටත් අපගේ පාසල ප්‍රදේශයේ ජනප්‍රියතම හා ආදර්ශවත්ම පාසල බවට පත් කිරීමටත් නිරන්තරව කැපවෙන බවට ගෞරව බහුමානයෙන් යුක්තව අද දින දිවුරා පොරොන්දු වෙමි. බොහොමත්ම ස්තුතියි. හැම දිනාටම පෙරුවන් සරණයි. සුභ උදෑසන ප්‍රාර්ථනා කරනවා. ගාල්ල ආචාර්ය රිචඩ් පතිරණ විද්‍යාලයේ නියම ආනන්දන ගරු විදුහල්පතිතුමනි, ඒ වගේම ඔබතුමාට සහයෝගය දක්වන නියෝජ්‍ය විදුහල්පති තුමන්ලා තුමියන්ලා සහකාර විදුහල්පතිතුමා ඇතුළු අපේ සහෝදර ආචාර්ය මණ්ඩලයෙන් අවසරයි. ආදරණීය දෙමව්පියනි, මගේ ආදරණීය අද අපිට බොහොම සතුටට පත් වෙන්නට පුළුවන් දවසක්. අපේ විද්‍යාලයට අඩුපාඩුවක් තිබුණ ශිෂ්‍ය නායක මණ්ඩලයේහි කනිෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලයේ පත්කිරීම දැන්ට දින දෙකකට පසුව පැවැත්වුවා. අද දවසේදී ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලය නිල වශයෙන් ප්‍රකාශයට පත් කරලා ඉල ලාංඡන පළඳවලා අද අපිට බොහෝ සතුටට පත් වෙන්න පුළුවන් දවසක්.
පුතේ මේ නායකත්වය කියලා කියන්නේ මොකක්ද? නායකත්වය කියලා කියන්නේ පරමාර්ථයක් වෙනුවෙන් අපි පුද්ගලයන් වෙන්න පුළුවන් නැත්නම් පුද්ගල කණ්ඩායමක් වෙන්න පුළුවන් සාර්ථකව මෙහෙයවීම තමයි නායකත්වය කියලා කියන්නේ. ඒකට පරමාර්ථයක් තියෙනවා. දැන් විද්‍යාලය ගත්තට පස්සේ පුතේ අපිට පිරිපුන් දිවියකට අධ්‍යාපනය අපිට දැක්මක් තියෙන වාසය. එතකොට මෙන්න මේ දැක්මට තමයි අපි හැමදේනාම වැඩ කරන්නේ. ඒ දැක්මෙන් තමයි පෙන්වුම් කරන්නේ පාසල කොහෙටද යන්නේ කියලා. එතකොට මේ පාසල පොද තැනකට යනවා කියන ඔබ දන්නවා. ඉතා ඉක්මන් කාලයකදී ඔබේ විද්‍යාලය අපේ විද්‍යාලය ජාතික පාසලක් බවට පත් වීමට නියමිතයි. ඔබ දැන් ආඩම්බරයෙන් වැඩ කටයුතු ටික සිද්ධ කරන්නට ඕන. අපි ජාතික පාසලක ශිෂ්‍ය නායකයෝ නායිකාවෝ කියලා බොහොම ආඩම්බරයෙන් වැඩ කරන්න පුළුවන් වෙනවා. ඔබ දන්නවා මම එදත් ඔබට මතක් කළා අවුරුදු 2500ක් පුතේ අපේ බුදුහාමුදුරුවෝ සම්ප්‍රදාය වශයෙන් ආරක්ෂා කරගෙන ආවා බෞද්ධ සම්ප්‍රදාය. මෙච්චර කාලයක් බොහොම ආරක්ෂිතව පැවතුනේ නායකත්වයෙන්. මොන නායකත්වයේද? නිවැරදි නායකත්වයේ නිසා. නැත්තම් මෙච්චර කාලයක් ආරක්ෂා වෙන්නේ නැහනේ මේ සම්ප්‍රදාය. තව වෙනතුරු ආරක්ෂා වෙලාවේ ඒ නායකත්වයේ නිසා. නායකයෙක් සතු වෙන්නට ඕන ලක්ෂණ කිහිපයක් තියෙනවා. මං ඒක කියන්නම්. නැනවත් වෙන්නට ඕන. ඒ වගේම තමයි උපායශීලී වෙන්නට ඕන. ඒ වගේම නිතරම සත්‍ය කතා කරන්නට ඕන. බොහෝ දෙනෙක් සමහර අවස්ථාවලදී උත්සාහ ගන්නට පුළුවන් තමගේ නායකත්වයේ රැක ගන්නට බොරු කියන්නේ. වෙන නායකයා එහෙම නැහැ. නායකයා බොරු කියන්නේ නැහැ. නායක සත්‍යවාදී වෙන්නට ඕන. ඒ වගේම ඉවසීම උපරිමයෙන් තියෙන නායකත්වයක් බාරගත් ඔබ. ඒ වගේම හොඳ මනා පෞරුෂයක් ඔබ තුල තියෙන්නට ඕන. වැලි වැලි ඉන්නට බෑ. හොඳ පෞරුෂයක් ඔබ තුල හදා ගන්නට ඕන. ඒ වගේම තමයි හැම වෙලාවෙම පුතේ අවංක වෙන්න ඕන. ඒ වගේම තමයි හැමෝමත් එක්ක සහයෝගයෙන් වැඩ කරන්නට පුළුවන් වෙන්න. ඒ වගේම තමයි විශ්වාසවන්තකම උපරිමයෙන්ම රැක ගන්නට ඕන. ඔබ ඔබ පිළිබඳව අන් අය ඉදිරියේ ඔබ විශ්වාසය ගොඩනගා ගන්නට ඕන. ඒ වගේම තමයි ආත්ම විශ්වාසය තමාට තමා පිළිබඳව විශ්වාසයක් ඇති කර ගන්නට ඕන. ඒ වගේම තමයි චරිතවත් බව. ඒ වගේම අනිත් එක ආදර්ශවත් වෙන්නට ඕන. ඕකේ මම අන්තිම කාරණා දෙක ගන්නම්. චරිතවත් බව කියන්නේ මම බෞද්ධ භික්ෂුවක් නිසා මම මේ පැත්තේ මාතෘකාවක් අරගෙනයි කතා කරන්නේ. බුදුරජාණන් වහන්සේ පුතේ අර තණ්හා රති රඟ උත්සාහ කරන්නේ බුදුහාමුදුරන්ගේ අර බුද්ධත්වේ නැති කරලා දා නේද? හැබැයි බුදුහාමුදුරගේ ඒ අභිමානවත් චරිතේ වැටුණම් වැටුණද? වැටුනේ නැහැ. ඒ චරිතේ එල්ලසින්ම පවත්වා ගත්තා. චරිතවත් බව කියන්නේ එහෙමයි. බාහිර දේවල් වලට කැටිලා තමන්ගේ චරිතය නැති කරගන්නේ නැහැ. අපි ඒ චරිතේ එල්ලසින්ම පවත්වා ගත්තා. ශිෂ්‍ය නායකයා පාරේදී ශිෂ්‍ය නායකයා ටියුෂන් පන්තියේ ශිෂ්‍ය නායකයා ගෙදරදී තොඳ ශිෂ්‍ය නායක හැම තැනදීම ඔබ ශිෂ්‍ය නායකයා කියන එක මතක තියාගන්න. ටියුෂන් පන්තියේදී ඒ චරිතවත් බව නැති වෙන්න බෑ. මග තොටේදී ඒ චරිතවත් බව නැති වෙන්න බෑ. ගෙදර දොරේදී ඒ චරිතවත් බව නැති වෙන්න බෑ. ඒ චරිතය ඔබ එලෙසින්ම පවත්වා ගන්න ඕන. ඒකයි සැබෑ නායකත්වයේ ලක්ෂණ. ඊළඟ එක තමයි පුතේ ආදර්ශවත් බව. නායකයෙක් වුණාට පස්සේ ආදර්ශවත් වෙන්නට ඕන අනිත් අය. ඒ කියන්නේ මොකක්ද?
ඔබ යනකොට ඒ වගේම කතාබහ කරනකොට අනිත් අයත් එක්ක ගනුදෙනු කරනකොට ඔබ නායකත්ව ලක්ෂණ ප්‍රගුණ කරන්නට ඕන පෙන්වන්න ඕන ප්‍රකට කරන්න ඒ කියන්නේ ආදර්ශවත් බව කියන්නේ ඔබෙන් තව කෙනෙක් මොනවාරි දෙයක් ඉගෙන ගන්න ඇයි ඔබ පාසලේ ඉන්න ආදර්ශවත්ම කණ්ඩායම ඒක නිසා ඔබ හැසිරෙන විදිහ අනිත් අය බලන් ඉන්න ඔබ කතා කරන විදිහ අනිත් අය බලන් ඉන්න ඔබ අනිත් අයත් එක්ක ගනුදෙනු කරන විදිය පුතේ බලන් ඉන්න නිසා හැම වෙලාවෙම ඔබ හිතන්න මගෙන් ඉගෙන ගන්නවා අනිත් අය යම් කිසි දෙයක් එහෙනම් ඔබ වැරදි විදියට නම් හැසිරෙන්නේ වැරදි විදියට නම් කතා කරන්නේ වැරදි විදියට නම් අනිත් අයත් එක්ක ගනුදෙනු කරන්නේ මොකද ඒ මුළු පාසලම විනාශ වෙනවා නැද්ද නැද්ද ඔබ කියන්න ඕන මම නේ නැද්ද එහෙනම් ඔබ හැම වෙලාවෙම ආදර්ශවත් කෙනෙක් බවට පුතේ පත් වෙන්න ඕන තව එකක් මතක් කරගන්න ශිෂ්‍ය නායකයෙක් වුණාම පරාර්ථකාමී වෙනවා පැහැදිලිද ආත්මార్థකාමී කියන්නේ තමන් ගැන විතරයි හිතන පරාර්ථකාමී කියන්නේ හැමෝම ගැනම හිතන ශිෂ්‍ය නායක මණ්ඩලයේ කවුරු හරි වැරද්දක් කරා කියනකොට විදුහල්පතිතුමා බලින්න කාට 2021 ශිෂ්‍ය නායක මණ්ඩලයටම බලින්න එක්කෙනෙකුට නෙමෙයි කාටද බලින්නේ මුළු ශිෂ්‍ය නායක මණ්ඩලයට එක්කෙනෙක් වැරද්දක් කරා ඊළඟට එක්කෙනෙක් හොඳ දෙයක් කරොත් ඒ ගෞරවය යන්නේ ඒ කෙනාට විතරක් නෙමෙයි යන්නේ කාට සමස්ත ශිෂ්‍ය නායක මණ්ඩලයට එහෙනම් ගෞරවය අගෞරවය රඳාපවතින මේ හැමෝගේම ළඟ හරි ඒක පාලනය කරගන්න එක ඔබේ වක්කේ එහෙනම් අපි අගෞරව වෙන කිසිම දෙයක් අපි කරන්නේ නැහැ අපි ගෞරවයේ රඳාපවතින දේවල් විතරයිමයි කරන්නේ කියන අදිස්ථානේ ඔබ වැඩ කරන්න තෝර පැහැදිලිද කියන දේ එහෙනම් හැම වෙලාවෙම පුතේ උත්සාහ කරන්න මම මේ කතා කරන දේ හරිද මේ මම හැසිරෙන විදිය හරිද මේ මම අනිත් අයත් එක්ක ගනුදෙනු කරන විදිය හරිද එහෙනම් ඒ වෙලාවේ ගෞරවය නැති කරන්නේ මම ශිෂ්‍යනායක මණ්ඩලයමයි සමහර විට හොඳ දේවල් කරාම මම මේ රැකලා දෙන්නේ සමස්ත ශිෂ්‍යනායක මණ්ඩලයම ගෞරවයයි කියන එක හිතලා ඔබ ඒ වගේ වැඩ කරන්නට ඕන පැහැදිලිද එහෙනම් ඔබ ගෙදරින් එනකොට හිතන්න මම දැන් ශිෂ්‍යනායකයෙක් කොණ්ඩෙ පොඩ්ඩක් අත ගාල බල නොලෝ පොඩ්ඩක් අත ගාල බල මගේ නම් අත ගෑවට වැඩන්නේ ඔබ කොණ්ඩෙ පොඩ්ඩක් ඔලුව පොඩ්ඩක් අත ගාල බලන්න ශිෂ්‍ය නායකයෙක් විදිහට මට දැන් ගැළපෙන කොණ්ඩයක් තියෙන ඇඟිලි ටික දිගාරලා බලන්න මට ගැළපෙන නියපොතු මගේ පිළිවෙලට තියෙනවද පාසලට ගැළපෙන ඊළඟට ඔබ බලන්න ඔබගේ ඇඳුම මම ශිෂ්‍ය නායකෙක් විදිහට දැම්මම ගැළපෙන ස්වභාවයෙන් ඉන්නවද කියලා බලන්න. එහෙම බලලා තමයි පිටේ පාසලට එන්නේ. නැත්තම් ගෙදර නවතින්නේ දා. ඇයි? ඔබ නැති කරන්නේ සමස්ත ශිෂ්‍ය නායක මණ්ඩලයෙන් බව. පැහැදිලිද? එහෙම අපහසුතාවයක් තියෙනවා නම් එදා එන්නේ නැහැ එපා. ඇයි? නැති කරන්නේ ඔබේ ගෞරවයේ තරක් නෙවෙයි සමස්ත ශිෂ්‍ය නායක මණ්ඩලයෙන් ගෞරවය. විදුහල්පතිතුමා බලින්න පටන් ගන්නේ සමස්ත ශිෂ්‍ය නායක මණ්ඩලයෙන්. නේද අපේ සර්? දැන් පිළිගන්නයි. ඒක ඇත්ත. මමත් පිළිගන්නවා එහෙම වෙන්නෝ. ශිෂ්‍ය නායක මණ්ඩලේ කීයක් ඉන්නවද මෙතන? කියන්නේ කහන්නේ? 50. මං කියේ 50ක් නෑ කියලා. नियोजित
හරි එක්කෙනෙක් කියන්නේ එතන කීයක් ඉන්නවද 50ම ඉන්න එක්කෙනෙක් කියන්නේ කීයද 50මයි නැත්තම් එක් එක් කෙනා අවශ්‍යයෙන් එහෙම නෙවෙයි එක්කෙනෙක් නියෝජනය කරන් 50 වැරද්දක් කරොත් සමස්ත ශිෂ්‍ය නායක මණ්ඩලයෙන් වක් කියන්නේ ගෞරවයෙන් නැති හොඳක් කරක් එතකොට මුළු ශිෂ්‍ය නායක මණ්ඩලයෙන් ගෞරවයෙන් අරක් ගන්න එහෙනම් පුතේ අපි ඒ ගෞරවය ආරක්ෂා කරමු වැඩ මම එදා කියපු දේ කනිෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලයට කියපු දේ මදත් ඔබට මම මතක් කරනවා ඔබ තනතුරෙන් බබලෙන්නට එපා පැහැදිලිද ඔබ මොකද්ද ඔබට කියන්නේ ඔබ තනතුරෙන් බබලෙන්නට එපා මොකද්ද වෙන්න ඕනේ ඔබට ලැබුණ තනතුර ඔබ බබලවා හරි ඔබ තනතුරෙන් බබලෙන්න නෙවෙයි ඔබට ලැබුණ තනතුර ඔබ බබලවා ඔබ වී කරලක් වේ පැහැදිලිද උපද වෙන්නේ වී කරලක් වේ බොල් වී කරලක් වෙන්න එපා මොන වී කරලද ඈ පැසුණු වී කරලක් වේ ඒකේ ස්වභාවය මොකක්ද පැසුණු වී කරල පැසෙන්න පැසෙන්න මොකද වෙන්නේ නැවෙන ඒ වගේ ඔබ අනතිමානී වෙන්න හරි ඔබ ඉවලට යන්න යන්න මොකද වෙන්නවද ඔබ වීතරලක් විදියට නැවෙන්න පැසෙන්න පැසෙන්න වර්ධනය වෙන්න වෙන්න මොකද වෙන්නේ වීතරල අර නැවෙන්න වගේ ඔබ තව තව අනතිමානී වෙන්න උත්සාහ කරන්න බොල් වීතරල කොහොමද මෙහෙම කෙලින් තියෙන ප්‍රයෝජනයක් තියෙනවද ප්‍රයෝජනයක් කිසිම ප්‍රයෝජනයක් නැහැ බොල් වීතරල මෙහෙම තියෙන වැඩක් නැහැ පුස් ඔබ එන පිරිපුන් දිවියකට අධ්‍යාපනය යන පරමාර්ථයෙන් ඔබ නායකත්වය ලබා දෙයි. හැම වෙලාවෙම මේකට වැඩ කරා. ඒකට සංවිධානය වෙන්නේ. එහෙනම් නැවත මම මතක් කරන්නේ ඔබ තනතුරෙන් බබලනවා වෙනුවට ලැබූ තනතුර ඔබ බබලවන්නට උත්සාහ කරා. මගේ කෙටි දේශනය සමාප්ත කරනවා. ඔබ හැම දිනාටම शिष्य नायक मंडल ज्येष्ठ शिष्य नायक मंडल धरव आमंत्रण उत्पत्ति නායකත්වයේ ගැන විවිධ අර්ථකථන විවිධ නිර්වචන තිබෙනවා. ඒ වගේම අපි දන්නවා ලෝකේ පහළ වුණු බුදුරජාණන් වහන්සේගේ සිට ලෝකේ පහළ වුණු විවිධ චරිත විවිධ පුජ්‍යය විවිධ අවස්ථාවලදී නායකත්වයේ ගැන විවිධ දේවල් ප්‍රකාශ කරලා තිබෙනවා. ඒ මොනවා තිබුණත් වැඩන්නේ වර්තමානයේට ඔබින ආකාරයට වර්තමානයේ සමාජයේ පාසල පාසලෙ සිදුවෙන වෙනස්කම් වලට අනුව නායකත්වය ශිෂ්‍ය නායක දරුවෝ හැඩගැහෙන්න බැරි නම් අපිට ඒ නායකයාගේ වැඩක් එතන තමයි මම ශිෂ්‍ය නායකයෙක්ගෙන් නායිකාවකින් බලාපොරොත්තු වෙනවා තව එක කාරණයක් ආත්ම ඉහළට ඔබගේ ආකල්ප ටික හොඳ පැත්තට වර්ධනය වී තුයි හොඳ ಗುಣධම් ටික වර්ධනය වෙයි. අපි අපේ හාමුදුරුවොත් එක්ක කතා කරා. මොකද අපේ දරුවෝ තුළ සමත්වයක් විදියට සාපේක්ෂව අපි බලනකොට පාසල් පද්ධතියේ සාපේක්ෂව හොඳයි විද්‍යාපත්‍ර විද්‍යාලයේ දරුවෝ. නමුත් තවදුරටත් අපේ දරුවෝ ಗುಣධම් වලින් පෝෂණය වෙලා ඉදිරියට යා යුතුයි කියන තැන තමයි අපි ප්‍රධාන වශයෙන් ඉන්නේ. නැත්නම් අපි දකින්නවාද සමාජය තුළ මම කියන්න අවශ්‍ය නැහැ ඔබ තාක්ෂණය ඉහළින්ම භාවිතා කරනවා මාධ්‍ය තුලින් ඉහළින්ම ඒවා ලබා දෙනවා උතර රට කොතනද තියෙන්නේ කියන එක උතර රට කියන තැන වෙනස් කරන්න පුළුවන් කණ්ඩායම පාසලෙන් තමයි අපි නිර්මාණය කරන්න ඕනේ එතෙන්දී සමස්ත පාසල නියෝජනය කරන කණ්ඩායම තමයි ඔබ
ඔබට තමයි වැඩි කාර්යභාරයක් එහිදී ලැබෙන්නේ මේ පාසල දකින්න ඕනේ ඒකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඔබ දකින්න ඕනේ පාසල වර්තමානයේ පවතින තත්ත්වය ඒ වගේම ඔබ දකින්න ඕනේ මේ දැක්ම තුළ ඔබට පුළුවන්කම තියෙනවා ඔබගේ කාර්යභාරය ඉටු කිරීම තුළින් ඊළඟ වර්ෂයේ මේ පාසල කොතෙන්ද දියෙන්න ඕනේ